හොඳයි දුවේ පුතේ. එහෙනම් අපි බලමු කොහොමද මේ ස්ක්‍රැච් කියන ටූල් එක ඉන්ස්ටෝල් කරගන්නේ ඔයාගේ Windows පරිගණකයට. මම ගොඩක් වෙලාවට Windows පරිගණකයට කොහොමද ඉන්ස්ටෝල් කරන්නේ කියලා තමයි මේ ටියුටෝරියල් එකකින් කරන්නේ, සහ කොහොමද මේ ස්ක්‍රැච් ටූල් එක පාවිච්චි කරලා ගේම් එකක් හදන්නේ කියලා. හොඳයි. මුලින්ම අපිට කරන්න තියෙන දුවේ පුතේ, මම හිතනවා මේ වෙන විට දුවට පුතාට අන්තර්ජාලය පාවිච්චි කරීමේ යම් හැකියාවක් තියෙනවා කියලා. නැතිනම් ඔබගේ අයියගේ අක්කෙක්ගේ හරි අම්මගෙන් තාත්තගෙන් හරි පොඩි උදව්වක් ගන්න මේ ටූල් එක ආගත කරගෙන ඉන්ස්ටෝල් කරන්න. මම ඒකට කරන ඉන්ස්ටෝල් කිරීමට අවශ්‍ය මඟ පෙන්වීම මේ වීඩියෝ එකෙත් කරනවා. හොඳයි දුවේ පුතේ. ඉතින් දැන් ඔයාගේ Windows පරිගණකයේ ඉන්න මෙතන ස්ටාර්ට් මෙනු එක තියෙනවා. හරිද? ස්ටාර්ට් කියලා බටන් එකක්. සමහර වෙලාවට Windows 7 වගේ ඔපරේටින් සිස්ටම් එකක් පාවිච්චි කරනවා. මෙන්න මේ හරියෙන් තමයි තියෙන්නේ. Windows XP, Windows 7 ගොඩක් වෙලාවට මේ වම් අත පැත්තට කෙරවලට වෙන්න තමයි මේ බටන් එක තියෙන්නේ. මේ Windows 11 තමයි මෙතන පාවිච්චි වෙන්නේ. Windows 10 වලත් අත්ක ආකාරයට වම් අත පැත්ත තමයි තියෙන්නේ. මේ Windows බටන් එක ක්ලික් කරලා Edge හරි ඔයාලා සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ Chrome නම් Chrome හරි පාවිච්චි කරන්න. මම භාවිත කරන්නේ Edge කියන browser එක. දරුවෙක් වෙන්න පුළුවන් Chrome පාවිච්චි කරන. නමුත් ලොකු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. හරි. ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් වෙලාවට බොහෝ දෙනෙක් භාවිතා කරන්නේ Google search engine එක. සමහර වෙලාවට Google නැතිව මෙතනින් අපිට පාවිච්චි කරන්න පුළුවන් scratch කියන නම පාවිච්චි කරලා search දෙන්න. එතකොට Edge පාවිච්චි කරනවා නම් මේ Bing කියන search engine එකෙන් හරිද අපිට පහසුවෙන් හොයලා දෙනවා මේ scratch කියන මෘදුකාංගය. මේ මුලින්ම එන ලින්ක් එක ක්ලික් කරන්න තියෙනවා. එහෙමත් නැතිනම් තව දරුවෙක්ට පුළුවන් මේ සම්පූර්ණ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. scratch.mit.edu කියන වෙබ්සයිට් එකට URL එක ගහලා මේ උඩින් URL එක ගහලා කෙලින්ම මේ වෙබ්සයිට් එකට පිවිසෙන්නත් පුළුවන්. Google පාවිච්චි කරන කට්ටියට අර විදිහමයි. scratch කියන එක ගහලා search engine එකේ ගහලා මේ වෙබ්සයිට් එකට පළවෙනි result කියන පළවෙනි link එකට පිවිසෙන්න තියෙනවා. ඊළඟට මේ වෙබ්සයිට් එකේ යටටම ගියාම resources කියලා category එකක් තියෙනවා. මේකේ තියෙනවා download කියලා. එතනින් තාම පහසුවෙන් අපිට download කරගන්න පුළුවන්. හරි. මෙතන දැන් මම පාවිච්චි කරන්නේ Windows. Mac පාවිච්චි කරන දරුවෙක්ට Mac ගිහිල්ලා මේ Mac වල App Store කියලා තියෙනවා. එතනින් හෝ direct download කරලා එයාට application කියන folder එකට ඇදලා දාන්න පුළුවන්. මේක වීඩියෝස් වැඩසටහන බලන දරුවා දන්නවා නම් එයාට පුළුවන් install කරගන්න පහසුවෙන් download කියන බටන් එක ඔබලා. අනිත් මම හිතනවා ගොඩක් වෙලාවට Mac සහ Windows තමයි පාවිච්චි කරන්නේ නැත්තේ. මම මෙතනදී direct download Windows කියන මේ choose your OS මම පාවිච්චි කරන්නේ Windows හින්දා Windows කියන මෙනු එකට යනවා. ඊපස්සේ direct download කියන එක බටන් එක ඔබනවා. හරි. download වෙනකම් බලන්න. මේ application එක download වෙලා තියෙනවා. හරිද? ගොඩක් දරුවන්ට පුළුවන් මේ download මෙනු එකේම තියෙන කෙලින්ම open file ගිහිල්ලා download වෙච්ච තැනට application එක download වෙලා තියෙන තැනට යන්න. නැත්නම් ගොඩක් වෙලාවට Windows පරිගණකේ download වෙන්නේ downloads කියන folder එකට. ඒකට මෙහෙම file open කරලා download කියන එක ඉගුවාම මේ වම් පසින් ඉස්සෙනවා download කියන එක ඉගුවාම හරි නේ. ඊට පස්සේ මේක double click කරන්න. හොඳයි. දැන් double click කරාම මෙන්න මේ window එක open වෙනවා. හරි.
මේ වින්ඩෝ එකකින් ඔයාට පුළුවන් anyone who use this computer, all users, හැම user account එකකටම නැත්නම් only me වඩාත් පහසුයි. දැන් ඔයා පාවිච්චි කරන්න මේ ඔයාගේ account එක නම් කිසිවක් වෙනස් කරන්න අවශ්‍ය නැහැ. only me කියලා install button එක ඔබන්න. මේ application එක install වෙන්න දෙන්න. install වුණාට පස්සේ මෙන්න මේකට ටික් එකක් දාලා තියෙනවා. මේ ටික් එක එහෙමම තියලා finish කරන්න. මේකෙන් කියන්නේ මේක finish කරපු ගාම scratch 3 කියන tool එක. watch කරන්න scratch open. බලමු. දැන් මේ window එක open වුණාම මෙතනදී අහන්නේ ඔයා පාවිච්චි කරන data මේ scratch tool එක හදන කට්ටියත් එක්ක බෙදා හදා ගන්නවද නැද්ද කියන එක. මම සාමාන්‍යයෙන් කැමති මේක නොමිලේ පාවිච්චි කරන එකක් හින්දා මගේ තොරතුරු එකක් එක්ක බෙදා ගන්න. ඒකට අකමැති නම් මේක මේ දෙවෙනි ඔප්ෂන් එක තේරුවට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. වඩාත් තියෙන්නේ ඒක ඔබලා close button එක ඔබන්න. හරි. සමහර දරුවන්ට මේක නැවත ඕපන් කරගැනීමේ ප්‍රශ්නයක් එනවා. මම ස්ක්‍රැච් කියන tool එක close කරා. ඒක නැවත ඕපන් කරන්න ඔයා install කරන්නේ. install කරාම start menu එකට යන්න. නැත්නම් මේ search එකෙන් ඉතින් එනවා search එක scratch කියලා search කරන්න. එතකොට මේ application එක තියෙනවා. දැන් බොහෝ වෙලාවට install කරාට පස්සේ ඔයාගේ desktop එකේ shortcut එකක් හැදලා තියෙන්න පුළුවන්. හරිද? පහසුවෙන් access කරන්න පුළුවන්. මේක double click කරලා scratch open කරගන්න පුළුවන්. නැත්නම් start menu එකට ගිහිල්ලා scratch කියලා search කරලා දැන් install කරේ scratch නේ. scratch කියන tool එක search කරලා click කරන්නත් පුළුවන්. දැන් open කරලා තියෙන ආයෙ open කරන්න යන්නේ නැහැ. හරි. ඒ වගේම තවත් කාට හරි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් install කරත් වැඩ කරන්නේ නැහැ, install කරගන්න බැරි. එහෙම කෙනෙක්ට පුළුවන් මේක online ඉතලම පාවිච්චි කරන්න. ඒක හොඳ දෙයක් ඇත්තටම. මෙන්න මේ create button එක ඔබලා අපි ගත්ත භාගත කරපු එකම ඒ විදිහටම තියෙනවා අන්තර්ජාලය online ඉඳගෙන. මේකට හැමතිස්සෙම ඔයා ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වෙලා ඉන්න ඕනේ. හැබැයි මේ scratch tool එක download කරොත් එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඒ තමයි තියෙන දෙකේ තියෙන වෙනස. මෙතන ඔයක භාගත කරොත් වඩාත් පහසුයි කියලා. නැතිනම් මෙහෙම අපහසුතාවයක් තියෙනවා නම් අර වෙබ්සයිට් එකට ගියා වගේ ගිහිල්ලා create button එක ඔබන්න. හරි පහසුයි. හරි. මම online tool එකෙන් නෙමෙයි කියන්නේ browser එකේ ඉඳගෙන නෙමෙයි පාවිච්චි කරන්නේ download කරපු software එක. හරි. හොඳයි. එහෙනම් අපි මේ scratch tool එක පාවිච්චි කරලා කොහොමද game එකක් හදන්න කියලා සහ scratch tool එක කොයි විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා අපි ඊළඟ ටියුටෝරියල් එකේදී බලමු.